අද අපිට සාකච්ඡා කරන්න තියෙන්නේ dbms කියන සෙට් 21යි. මේකේ පළවෙනි ප්‍රශ්නේ කියලා තියෙන්නේ maths subject එකේ first term එකේ ලබාගත්තු වැඩිම ලකුණ මොකක්ද කියලා අහන්න තියෙනවා. දෙවෙනි question එකේ තියෙන්නේ science වල second term එකේ highest marks මොනවද කියලා. තුන්වෙනි question එකේ අහලා තියෙන්නේ සබ්ජෙක්ට් ඔක්කොගෙම second term එකේ ලබාගත තියෙන උපරිම ලකුණු කීයද කියලා. හදන question එකේ තියෙන්නේ second term එකේ highest marks subject එක මොකක්ද කියලා. පස්වෙනි question එකේ තියෙන්නේ second term එකේ highest mark ගත්ත student ගේ details මොනවද කියලා. අන්තිම question එකේ අහලා තියෙනවා first term එකේ mathematics වල highest marks ගත්ත ළමයාගේ details සහ ඔහු ඉගෙන ගත්ත පන්තිය මොකක්ද කියලා. හරි, අපි පළවෙනි section එක දැන් සාකච්ඡා කරමු. අපි මේකදී යොදාගන්නේ select query එකක්. මේකෙදී අපි max කියන word එක විශේෂයෙන් යොදා ගන්නවා. ඒක යොදා ගන්න හේතුව තමයි අපි මේකේ වැඩිම ලකුණක් හොයන්න ඕන නිසා. ඒ වගේම තමයි අපි මේකට join query දෙකක් යොදා ගන්නවා. ඒ මේක exam term සහ subject කියන table දෙක join කරගන්න උවමනා නිසා. මේකේ exam term table එක term id එකනොත් subject table එක subject id එකනොත් සම්බන්ධ කරගන්නවා. අවසානයේ මේකෙදී අපි word එක යොදලා term name එක සහ subject name එක යොදාගන්න. මේක first name එක term name එක විදිහට first term එකත් subject name එක විදිහට mathematics කියන එකත් ලබා දෙනවා. දෙවනි section එකේදී අපිට වෙනස් කරගන්න තියෙන term name එක second term කියලා, ඒ වගේම subject එක science කියලා. එතකොට අපිට අවසාන result එක විදිහට second term එකේ science subject එකට ගත්ත වැඩිම ලකුණ ලබා ගන්න පුළුවන්. තුන්වෙනි question එකේ තියෙන්නේ අපිට subject ඔක්කොගෙම ගත්ත වැඩිම ලකුණු ලබා ගන්න. එතනදී අපි කරන්න ඕනේ subject name කියලා තිබ්බ එක අයින් කරගන්න එක විතරයි. ඊළඟ ප්‍රශ්නේ තියෙන්නේ අපිට second term එකේ වැඩිම ලකුණු ලබාගත් subject එකේ නම මොකක්ද කියලා හොයාගන්න. මේකෙත් අපි යොදාගන්නේ select query එක.
මේකෙද අපි විශේෂයෙන් සබ්කෝරි දෙකක් යොදා ගන්නවා. ඊට අමතරව ජොයින් කෝරි දෙකුත් යොදා ගන්නවා. සබ්කෝරි එකක් සම්බන්ධ කරන්නේ ඉන්ට් කියන වර්ඩ් එක යොදලා. මේක එක සබ්කෝරි එකක් යොදාගෙන තියෙනවා අපේ සබ්ජෙක්ට් ID එක අඳුරගන්න. ඊළඟට අනිත් සබ්කෝරි යොදාගෙන තියෙන්නේ අපි ලබා ගන්න මාක් එක අඳුර ගන්න පුළුවන් විදිහට. ජොයින් කෝරි විදිහට අපි එක්සෑම් ටර්ම් සහ සබ්ජෙක්ට් කියන ටේබල් දෙක ඇඩ් කරගන්න අවශ්‍ය නිසා ජොයින් කෝරි දෙකක් යොදාගෙන තියෙනවා. අවසානයේ අපි කන්ඩිෂන් එක විදිහට වෙයා වර්ඩ් එක යොදාගෙන ටර්ම් නේම් එක සෙකන්ඩ් ටර්ම් විදිහට ඇඩ් කරලා තියෙනවා. මෙතින් අවසාන සාල්ලක විදිහට අපිට සිංහල ලැන්ග්වේජ් ඇන්ඩ් ලිටරේචර් කියන එක ලබා ගන්න පුළුවන්. ඊළඟ සෙක්ෂන් එකේ අපිට කියලා තියෙන්නේ සෙකන්ඩ් ටර්ම් එකේ වැඩිම ලකුණු ලබාගත් ශිෂ්‍යයාගේ ඩීටේල්ස් අරන් දෙන්න කියලා. මේකෙදිත් අපි සබ්කෝරි දෙකක් යොදා ගන්න අතර ජොයින් කෝරි දෙකක් යොදා ගන්නවා. එක සබ්කෝරි එකක් මැක්ස් මාර්ක් එක ලබා ගන්නත් අනිත් ඒක මැක්ස් මාර්ක් ලබාගත් වෙනාගේ ඉන්ඩෙක්ස් නම්බර් එක ලබා ගන්නත් තමයි යොදා ගන්නේ. ජොයින් කෝරි එක මගින් එක්සෑම් ටර්ම් සහ සබ්ජෙක්ට් කියන ටේබල් දෙක කියන එක ජොයින් කරගන්නවා. වෙයා වර්ඩ් එක මගින් අපේ කන්ඩිෂන් එක විදිහට ටර්ම් නේම් එක සෙකන්ඩ් ටර්ම් කියන එක යොදා ගන්න. ඔක රිසල්ට් එක විදිහට අපේ ස්ටුඩන්ට් 003 කියන එක්කෙනාගේ ඩීටේල්ස් අපිට ලබා ගන්න පුළුවන්. අන්තිම සෙක්ෂන් එක කියලා තිබ්බ විදිහට අපිට ෆස්ට් ටර්ම් එකේ මැතමැටික්ස් සබ්ජෙක්ට් එකේ highest marks ලබාගත් ශිෂ්‍යයාගේ ඩීටේල්ස් තමයි ලබා ගන්න තියෙන්නේ. ඒ වගේම ඔහු ගෙනගත් පන්තියත් ඇතුළත් කරන්න ඕනේ. මේකෙදිත් එවල් ප්‍රශ්න වගේම සිලෙක්ට් කෝරි එකක් තමයි යොදාගන්නේ. ඒ වගේම මේකට ජොයින් කෝරීස් සහ සබ් කෝරීස් ඇතුළත් කරගන්නවා.
ඔය විදිහට තම අප කෙක්ෂන් සෙට් 21 ඉවර වෙන්නේ ඉලක් කෙක්ෂන් සෙට් 22 සමඟ එකතුවෙන්